චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් හදන්න යන්නේ. ගෝවා තියෙනවා, තක්කාලි තියෙනවා මෙතන, කැරට්, ලූණු කොළ, ලූණු. මෙතන තියෙනවා ඉඟුරු සුදු ලූණු උමිරිස්. මෙතන චිකන් සීසන් වෙන්න දාලා තියෙනවා, ඒක බදින්න යන්නේ. සොසේජ් එක බාස්මති එක ගහලා තියෙන්නේ. කිලෝ 3කින් තමයි අද ගහන්න යන්නේ. බැද ගන්නවා චිකන් එක. සොසේජ් එක නම් බැදිලා තියෙන්නේ දැන්. බා ගන්න තියෙන්නේ. හදනවා ගන්න ඕනේ පලලා. එයාගේ ටිකා ගන්නවා. අපේ ඉතින් කාමරේ තමයි මේක කරන්නේ. කැම්ප් බොසාට හොරෙන් මේ රයිස් එක හදන්නේ. මේ කාමරේ ඇතුලේ ඇලවුඩ් නෑ අපිට උයන්න කරන්න. අපි හොරෙන් උයන්නේ. ඉතින් අපි කාමරේ ඇතුලේ තමයි උයන්නේ. මේ චමින්ද මෙන්න චිකන් රයිස් එක හැදුවා. සුදු ඉඟුරු කරපිංච දාලා අපි පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ ලුණු දාන්න තියෙනවා. කෑලි මිරිස්, කුඹලකඩ, කූනිස්සෝ, සීනි, ලුණු ඔක්කොම එකතු කරගත්තා. දැන් මේ කලවම් කරනවා චිලි පේස්ට් එක. චිලි පේස්ට් එක මොකද කියලා? චිලි පේස්ට් එක සුපිරි නම්බර් 1.